මුතු මිනි ගිය ගිය දිය නද එන මෙන් ගෙන මිනි සිය සිය ගුණයෙන් වෙන නද නික්මිනි පියසන් නොව බිඟු දැල් රැඳි කොපුලි අවසන් නොව වෙන නදටම කුහුලි මද සංසුන් පියොවින් සිටි නොසැලී ගජසෙන් සිටියම් ගජසිරි කියලි කංකලු වෙන නද ඇසුමෙහි ලොබිනේ රන් රසු දැල් කොළ හලවන බියනේ සංසල නොව එහි පිළිරු ලෙසිනේ නන්හයසෙන් සිටියෝ සිටි මතිනේ නිති නිරිඳු ගෙරකවලෙහි නියුත්තෝ ෘති ලෙස රුපු නොද බිඳ ජයගත්තෝ පැතිරෙන වෙන නද බැඳුණු සිතැත්තෝ අතිනවි ගිලිහෙන බව නොමදත්තෝ මනමත් කරවන දන මුළු දෙරනා රසවත් වන වෙන නද නද කරනා සවනොත් සඳ පුරාංගන ලොබ දිවුණා නොදනිත් දරුවන් ඇකයෙන් වැටුණා පන්සිලු වීනා නද පසු බැස් ඕ මන් පිනවන වෙන නදයෙන් තොස් ඕ නන්දන කැන්දුටු වද බිය සිස් ඕ මින් රලවුත් ගං වෙරළට රැස් ඕ කවිය මතකන වර වෙන නද ආසමින් සීත සතෝසීනි සරහැර සියොතුන් පිය පාත් විදමිනි පුරඹර වසමින් සිටි රාංග කොම් වැනි සුරසේ නගට සෝරාසොන් පැනවෝ වැනි මේ ඉන්නේ ගජමෑන්. ඉස්සර නම් පන්තියේ පළවෙනියා. ඒත් දැන් නම් පන්තියේ අන්තිමයා නොවී බේ. යොදා සවන් වෙන නද රස සුලාභව නදා එකඟ සිත් වත නොම සකෝභව සදා කුලය නොහැරම එන අසුභව එදා ගියේ රීලාවුන් සංසල බව එමසත් හුවෙන නද අසමානය සමනොවෙති කවුලෝ උපමානය තමනාද මිහිරයි අනමානය දමා එයින් වින්දෝ අවමානය අසනරිසින්නයි කැල ඔසලෝයා ඔවුන වෙතම සිටිනා ගුරුලෝයා වයන එවෙන නද ලොබම කලෝයා එදින වෛර සිත සිහි නොකලෝයා බැඳි දන මන වෑයුමෙහි ඇදුරෝයා විඳිසත් සරවේන සරමාදුරෝයා රැඳි සතොසින් සෑන හුණු ඉඳුරෝයා වැදි දන සිරිගත් තුය කිඳුරෝයා සතුස් කරන වීනානාද ඇසුමට නොගොස් සිටින පිල් බරගාන ගොදොරට වෙසෙස් රුවින් තාම මැව්වත් බඹහාට සඳෙස්සවන් නොකලැයියෝ නොසතුට විශේෂින් යන නාද දිගත පොරායා අසමින් තොරෝ හිස රඳන ගිරායා උමුවෙන් ගත් මී අඹ මී ඔරායා දැමුවෙන් වෙන නාදමය මී ඔරායා ෘතිවන පෙති නැවිදින් සුමුවෝයා නිතිමියු රැති වෙන නදල මුයෝයා සිතිවිලි නැතිරු විලසමුවෝයා තැති නොගනිති මිනිසුන් සමුවෝයා නොගොසින් සිට සිටි වන නිබාදේයා විසිසින් සුරනාරසෙන් නොමාදේයා
සතුසින් විඳ විඳ ලොබ නොසින්දේයා මෙලෙසින් වෙන නාද අසන සාන්දේයා පටන් සුරින්දු දුන් උපදෙස් සිහි කොට ඉටන් බෙලෙන් දැමුවෙන් ගුලි අහසට තුටන් වඩන සුර අඟනෝ බැස සිට පටන් ගත්තු නවසියයක් නැටුමට ළඟ ළඟවා උන්නට කරවා දේ නොවර්ධවා වීණා පදවාදේ රංගාංගවා සුර නරංගන බේදේ සිද කරවා සබේ ප්‍රබෝධේ යටසින් ලන බැල් මෙන් සුර විරසී වෙසසින් දන මන මත් කෙරේකසි ආසින් බැස රංගගත් රංග කෙලෙසි දිසිමෙන් විය විදුලිය සිය දහසී දෙමුතු යසස්වන් කුසුම සරාගේ නුමුතු සුවඳ මල් පැළඳ සරාගේ දකුතු රංගන සුරංගන රංගලාගේ උමතු නොවේද කෙලෙසක සිතකාගේ රූ රැසේ අඳිනා ලෙසේ අත් ලෙල දිදී විදුලිය පබා රන් රසේක් වන ලෙසේ වෙන නාද නූපා තබ තබා හම්පසේ දෙන සැරලෙසේ දෙස බල බලා නෙතාගෙන් සබා මම් කෙසේ පවසම් එසේ වර සුරලා දුන් දුන් රඟ සොබා පුන්මදාරා මල්දාමින් මුදු දිගුසු නිල් වර ලෙස ගොතා මන්මදා කිතුලිය ලෙසින් නුර තුරසරා දිලි මුදුලතා මන්නදාවන මිනිමෙවුල් නද වෙන නදින් එක් කොට ඉතා උන් එදා දුන් රඟ දුටොත් තව සක්සැපත් කවරෙක් පතා ඉවර නෑ ඉවරයි කියලා හිතුවට තාම ඉවර නෑ තව තියෙනවා මොනවද ගසට කෙටුම ගස මුල පෑයුමෙන් දැනේ ලාලලලාලා කියන්නේ ගසට කෙටුම ගස මුල පෑයුමෙන් දැනේ මිනිහා නොමිනිහා යන නෑ සොල් වැරදුනානේ ගසට කෙටුම ගස මුල පෑයුමෙන් දැනේ මිනිහා නොමිනිහා යන කඩිසරෙන් දැනේ අමුතු බද්දීම අත ඇල්ලුමෙන් දැනේ හානාහිය පානා අඬ හැරෙන් දැනේ ලාලලලාලා අංගම්මන සුමන ඉතින් ඒ කියන්නේ පුනහල්ප කියන්නේ වෙක් කියන්නේ හරි ඊළඟ එක දිගටම යන්න කලින් පොඩ්ඩක් නැවතිලා මේක බැලුවනම් නරකයිද අදවන මේ මොකක්ද ඔන්න අමතක වෙනවනේ කවිය මේ අනහින දෙහින කාලෙට පින් කෙරුම යුත වහින කලට කූරින් විල් වලින් එත බහින දියෙන් දෝතක් මුත් ගතුන් ඇත පනින රිලවුන්ට ඉනිමං කමක් නැත වරද පෙනෙන තරමට වැරදුනා නොවේ වරද ඇතත් නිකරුණේ වැඩ කළා නොවේ වරද පෙනෙති වැඩ නූගත් අයට ලොවේ වරද නැති කෙනෙක් නැත සකිය මේ ලොවේ ගොඩැල්ලේ තරම දැනගෙන ලිඳ කපනු බොරැල්ලේ තරම දැනගෙන උඩ පනිනු කඩුල්ලේ තරම දැනගෙන කද බඳිනු තමුන්ගේ තරම දැනගෙන කල් හරිනු ලාලලලාලා ඇස නැතිදා පොත ගත්තේ කියන්ටද ලාලලලාලා දත නැතිදා උක් දඬු ගිනි තපින්ටද වෙර නැතිදා ගහ ගත්තේ දිනන්ටද යුද ඇතිදා නැති ගග කොස් කොටන්ටද එක්කුණ දාට උක් දණ්ඩේ පැණිසේමා වෙන්නුන දාට යක් දෙබරේ වදසේමා ගොසින් ගොසින් කටු අත්තේ අගසේමා ඉතින් ලඳී කරවිල තිබ්බටු සේමා රන්විමනේ සිටි මුද්දුක නැති වෙද්ද පැනිමීයේ කෑමුත් බඩ ගිනි නැද්ද මිනිබරණින් සැදුමුත් ගත නොදිරද්ද පැණිවරකා ගසටත් හෙන නොවදින්ද අඳුරු කරුවලේ පඳුරට මුවා වෙලා විදුලි එළිය දැක ගිනිහුල දියෙහි හෙලා ලාලලලාලා අනුන් ලියන් දැක තම ලියට තලතලා දුවන මුවන් දැක නොදමන් නෙළුව පලා ලාලලලාලා ඊළඟට තියෙන ලස්සන කවියක් මේක
ඊළඟට තියෙන්නේ මම්ම කැමති නෑනට නෑන කැමති නෑ මට මොන්නේ සිරිපා සිඹිමින්නේ සම්මනොලගිරි පෙදෙසින්නේ මද සුළඟයි මේ එන්නේ මගේ පුතා නිදියන්නේ නිදහස මහ මුහුදක් වේ එහි උල්පත පුත නුඹ වේ ඒ බව සිහි කොට මෙලොවේ යුතුයකම ඉටු කළ යුතුය ජාතිය රන් විමනක් වේ ආගම මිනිපණ වැරදුනා ජාතික රණ දෙරණ මතේ ගැටි වැටි මල මොහොතේ සොන්දර සුරඹුන්ගේ අතේ නැලවෙන බව සිතනු පුතේ කරදර දහසක් හමු වී ඉන්ටැකිනම් සිනහ වෙවි ඔහු මෙලොවට පහළ දෙවි රජෙකැයි සලකනු මැනවි තමන් ලැබූ දිවි පෙවෙතේ කොටසක් රට සමය වෙතේ උද නොකළොත් නොබෙන් පුතේ මෙලොවට කිසි පලක් නැතේ ජාතිය රන් විමනක් වේ ආගම මිනිපානක් වේ එය රැක ගන්නට මෙලොවේ සමත් වෙතොත් පුත නුඹ වේ ඉටු කොට කළ යුතු යුතුයකම් ලැබුණත් ලෝකෙන් ගැරහුම් එවසන්නට පුළුවන් නම් නුඹයි මගේ පුතා උතුම් කාටත් හිමි පොදු දේනම් නැති බැරි හිඟ අවහිරකම් මේ දේ මැඩගෙන දස්කම් පෑම තමයි සුරු විරුකම් මිතුරු කමින් පෙරට එතොත් දූවිල්ලක් එක්ක වුණත් මිතුරු වේයන් පුතේ උඹත් එයයි ලොවේ ගුණය මහත් සිනිදු මොලොක් බව මලෙහි පිරිසිදු බව පිනිබිඳෙහි එක්වීමා පුතුගෙලෙහි අරගනී හැම දිනෙහි මැල්ලුමකට වෙල් පලා නෙලන්න සිහි නිඟසලා යන විට රණ මොනරි වගේ මොනර පිලක් ගැලවුණා නෑ හරි ඊළඟට ඔන්න ගංගාවේ සංගීතයක් කියමු හැම කඳු බෑවුමක දංබෝ විටි පඳුරු තලා ලාලලලා පහලට ඇදී පරමල් පෙති ඉවත නොලා කළදෝදියෙන් පොඟවාරන් පොලින තලා සංගීතවත් වී යමි ඉදිරියට ගලා සැඟවෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි ඇඹරෙමි එහෙත් පසු නොබසෙමි නොනවතිමි කවදා කොතැනකදී හෝ මහ මුහුදු හිමි හමුණු කෙනෙහි මා සතුබර ඔහුට දෙමි එන්නේ කොහි සිටද කොතැනකටද යන්නේ ඔබ කුමකටද මා දුටු තැන විමසන්නේ මිනිසුන් ගිහින් නිතරම ආපසු එන්නේ කිමදයි කියා කිසිවෙකු ඇයි නොසොයන්නේ මියඹ කිරල මාදන් ගෙඩි ලදරු වියේ ඇකෙහි හෙලා හඬ වයි සැඩ සුළඟ රැයේ සුලිමැද කැරකෙමින් ඉඳුනිල් ගැඹුරු දියේ සමහර තැනක ලස්සන මල් කැකුළු තියේ හිරිමල් සිනා රැලි පෙන පිඩු මිහිරිතම ගල්පරවලම හැපි හැපි බිහි කරමි මම සමතැනි තලාවල හමු වෙයි අලසකම නිරසයි අතර මග අවහිර නොදුටු බිම මෙහි ඕක කවි බණ තාලට කියන්න පුළුවන් මිනිසුන් නියෝරවල යාන එන අඩිසත් දෙන් ලයයට සාසල බවමින් මතු නොනැගෙත් දෙන් කෙකටිය ඕලු නාලියන දිය රැලි මැද්දෙන් මල් පෙති වියලි කොළ එන අතකට එද්දෙන් රන්තරු පිරිවරාගත් සඳ මඩල යට මහවන බිමක් මැදගිරි කොළො අතර සිට නොමියන හේලි දහමක පනිවුඩය පිට කොඳුරමි කෙඳිරියක් මොලොලොවට සාල කොට සාදුකාරයක් දෙන ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වතුනි කියලා කිව්වම සාදු කියන්න එපා හරි රයිට් එහෙනම් පුතේ ඔන්න අපි කවි ටිකක් මතක් කරගත්ත මුල ඉඳන් පළවෙනි වාරට පළවෙනි වාර